ආයුබෝවන් ළමයි සාදරයෙන් පිළිගන්නවා SMT එකට. ඒ වගේම ඔයා ට්‍රේඩින් කරලා ලොස් වුණ කෙනෙක් නම් ට්‍රේඩින් කරන්න ආස කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඔයාට මේ channel එකේ කතා කරන දේවල් ගොඩක් වටිනවා. ඒකින්ද channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. ඒ වගේම මම කලින් වීඩියෝ වලින් කතා කරවුවා up trend market එකක් කොහොමද break වෙන්නේ, down trend market එකක් කොහොමද break වෙන්නේ. ඒ වගේම මම අද කතා කරනවා කියලා කිව්වේ range in market එකක් කොහොමද break වෙන්නේ කියලා. එතකොට range in market එකක් යන්නේ මෙන්න මේ විදියට. මෙන්න එකම තැන යන market වලට තමයි අපි range in market කියලා කියන්නේ. එතකොට මෙන්න මේ විදියට මෙන්න මෙහෙම මෙන්න මේ විදියට යන market එකකට අපි කියනවා මෙන්න මේ එකම තැන මේ විදිහට යන මාකට් වලට අපි කියනවා range in market කියලා. මේ මාකට් යන විදිය ගැන ඔයා දන්නේ නැත්නම් මම channel එකේ කතා කරලා තිනවා මේ මාකට් යන විදිය වෙනම කතා කරලා තිනවා. ඔයා මේ වීඩියෝ ටික බලන්න. මේ වීඩියෝ ටික බැලුවා නම් ඔයාලට තේරෙයි මේ up trend market, down trend market, range in market යන විදිය. ඔයාට මේ වීඩියෝ එක තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එක බලන්න පටන් ගන්න. එතකොට මේ range in market වල මෙන්න මේ තැන් වලට අපි කියනවා higher lower කියලා. higher lower කියනවා මෙන්න මේ තැන් වලට. මේ තැන් වලට කියනවා අපි lower high කියලා. මෙන්න මේ විදිහට යන මාකට් එකක් මෙන්න මේ විදිහට මම රතු පාටින් හදලා පෙන්නනවා. මෙන්න මේ විදිහට තමයි බ්‍රේක් වෙන්නේ. මෙන්න යන මේ විදිහට මාකට් එක මෙන්න මෙහෙම වෙලා මෙන්න මෙහෙම රීටෙස්ට් කරලා ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හැරෙන්න පුළුවන්. මෙන්න මේ මම රතු පාටින් තියෙන විදිහට මාකට් එක මෙන්න මේ විදිහට යන මාකට් එක මෙන්න මේ විදිහට රීටෙස්ට් කරලා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හරි අප් ට්‍රෙන්ඩ් එකකට හරි හැරෙන්න පුළුවන්. මේ මෙතනින් මාකට් එක බ්‍රේක් වෙනවා නම් ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හැරෙනවා. මෙන්න මේ උඩින් මාකට් එක බ්‍රේක් වෙනවා නම් අප් ට්‍රෙන්ඩ් එකකට මේ වගේ රීටෙස්ට් කරලා මෙන්න මේ විදිහට අප් ට්‍රෙන්ඩ් එකකට හැරෙනවා. ඔයාලට තේරෙනවද මෙහෙම යන මාකට් එක මෙතනින් මේ විදිහට පල්ලෙහාට ඇවිල්ලා මෙතන නැවත රීටෙස්ට් කරලා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හැරෙන්න පුළුවන්. මෙන්න මෙහෙ විදිහට නැත්තම් මේ විදිහට උඩට ගිහිල්ලා මේ උඩින් රීටෙස්ට් කරලා මාකට් එක නැවත අප් ට්‍රෙන්ඩ් එකකට හැරෙන්න පුළුවන්. මේ පැත්තෙන් රීටෙස්ට් මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හැරෙනවා. මේ පැත්තෙන් රීටෙස්ට් වුණොත් මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකට හැරෙනවා. දැන් ඔයාලට තේරෙන්නේ නැති රේන්ජ් ඉන් මාකට් එක බ්‍රේක් වෙන විදිය බලමු. ඇත්තටම මේ විදිය රේන්ජ් ඉන් මාකට් බ්‍රේක් වෙලා තියෙනවද කියලා.
මෙන්න රේන්ජ් ඉන් මාකට් එකක් තියෙනවා. එකම තැන යන මාකට් එකක් මේක. මෙන්න මේ හොඳ රේන්ජ් ඉන් මාකට් එකක්. මෙන්න මේ විදිහට මේ මම ඔයාලට ඇඳලා පෙන්නපු විදිහටම යන මාකට් එකක් මේ. එකම තැනක මේ විදිහට යන්නේ නැහැ. මාකට් එක මෙන්න මෙතන රීටෙස්ට් කරලා මෙන්න ඩවුන් ට්‍රෙන්ඩ් එකකට හැරිලා තියෙනවා මේ. ඔයාලට පේනවා ඇති. මම කියපු දේ වෙලා තියෙනවා මේ. මෙන්න මාකට් එකකින් උදාහරණ. මෙන්න මෙහෙම යන රේන්ජ් ඉන් මාකට් එක. මේ මෙතන රීටෙස්ට් කරලා මෙන්න රීටෙස්ට් කරපු තැන මම ඔයාලට කොළ පාටින් රවුන්ඩ් කරලා පෙන්නනවා. මෙහෙම යන මාකට් එක. මෙන්න මෙතන රීටෙස්ට් කරාම මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකට හැරෙනවා. මම ඔයාලට කියපු කතන්දරේ වෙලා තියෙනවනේ ඇත්තටම මාකට් එක. රේන්ජ් ඉන් යනවා මෙහෙම එකම තැන යන මාකට් එක පල්ලෙහෙන් රීටෙස්ට් එකක් කරලා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකට යනවා. ඔන්න හොඳම උදාහරණයක්. බලමු අපි තව උදාහරණ. බලමු ෆොරෙක්ස් මාකට් එකේ මෙහෙම තැන. බලමු එකම තැන යන මාකට්. ඔන්න මෙතන තියෙනවා රේන්ජ් ඉන් මාකට් එක. මේක මේ රේන්ජ් ඉන් මාකට් එක මේ එකම තැන කියන්නේ මේ විදිහට මෙහෙම එකම තැන යන මාකට් එකක්. මෙන්න මෙතනින් මෙහෙම රීටෙස්ට් කරලා මාකට් එක නැවත වෙනස් වෙලා තියෙනවා මේ මෙතනින් පස්සේ මාකට් එක වෙනස් වෙලා තියෙනවා මේ. එතනින් වෙනස් වෙලා තියෙනවා මාකට් එක. ළමයි ඔන්න ඔය විදිහට තමයි රේන්ජ් ඉන් මාකට් එක බ්‍රේක් වෙන්නේ. ඒ වගේම ඔයා තවමත් ට්‍රේඩින් කරලා ලොස් වෙලා ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා තියාගන්න. ඔයාලට channel එකේ කතා කරන දේවල් ගොඩක් වටිනවා. ඒ වගේම අපි free classes තියෙනවා. free classes වලට සහභාගී වෙන්න කැමති නම් එහා පැත්තේ තියෙන number එකට call එකක් දීලා ඒක arrange කරගන්න පුළුවන් ඔයාලට. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. අදට ගිහින් එන්න.